මේක කැරකෙන පොඩි රවුමක්, මට නැගිටින්න දුන්න ඒකේ කරුවක්. නවතින මම මැරුවත් මගේ හීන වෙන වෙන හදවතේ තරුවක්. මට අත දුන්නු හැම එවුන් මතකයි, කටින් සුබ කියලා හිත දන්නේ ගැහුවේ හෙන විතරයි. තනියට උනේ මට මම පමණයි, ඉන්න ආස කළුවරේ ඒක මගේ නිවනයි. පොඩි කාලේ ඉඳන් දුක් වින්දා, හදේ දුක නිවා ගන්න මම බුදුන් වැන්දා. මම උඹලගේ පපුවට රිංගා, ප්‍රශ්නවල උත්තර හාරලා හෙව්වා. වැරදුණු එක තැනක් මට ප්‍රේමය, හැබැයි මම පිස්සෙක් වගේ හෙව්වේ නෑ කාමය. හැමදේම තේරුම් යද්දි ගත වෙලා කාලය, මොන දේටත් වැඩි මගේ අම්මගේ ආලය. ඔය ගොඩක් එවුන් මගෙන් ඇහුවේ උත්තර, අනේ මට තේරෙන්නේ නෑ බං උඹලා අහන ප්‍රශ්නය. මාව ප්‍රශ්න කරන්න කලින් මුලින් හැරිලා බලහන් හැමෝම අඳුරු කළ අතීතය. මනසින් උසස් මිනිසුන්ගේ.